යාළුවනේ, අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා සනුලා YFF කියන චැනල් එකට. මගේ පළවෙනි වීඩියෝ එක තමයි මගේ එකක් ඇක් එකේ රිව්ව් එක. මගේ ඇක් එකේ නම වයිට් සනුල්, ලෙවල් 41 යාළුවනේ. ID එක 10යි 33යි 45යි 30යි 195, ලයික් 97. හොඳටම මදි යාළුවනේ. ඔයාලා මගේ චැනල් එකට ගියාත් දැන් කස්ටම් ගහමු අපි. පස්සේ BR දෙපාරක් හෙරොයික් ගහලා තියෙනවා. දැන් ඉන්නේ ප්ලැටිනම් 3 එකේ. ඊට පස්සේ CS diamond 1 එකේ. ඊට පස්සේ මේ පැත්තෙන් ගියාම මෙහෙම තමයි මේක තියෙන්නේ. ඊට පස්සේ යාළුවනේ මේකට ගියාම හෙඩ්ෂොට් රේට් එක මගේ 118.68යි. ඊට පස්සේ රොයල් එකට ගියාම මේවැ නෑ, වෙපන්ස් නෑ, මේවැ නෑ, මේක 100යි. ඊට පස්සේ වොලට් එකට, වොලට් එකේ කොණ්ඩවල් එහෙම තියෙනවා 14ක්. හරිද? එක එක දාලා පෙන්නන්න බලාගන්න. ලස්සන ලස්සන ඒවාත් තියෙනවා, කැත කැත ඒවාත් තියෙනවා. මේවා අනේබල් වැඩ හරියන්නේ නෑ. ඊට පස්සේ මූණු මාස්ක් ඒවා තියෙනවා. මං ආසයි මේකට. මේවා තියෙනවා. ඉතින් මේවා වැඩක් නෑ. කිට් මේවා තියෙනවා 20ක්. ඒකත් හිමීට දාන්න. මේ බලාගන්න යාළුවනේ මේ ටික විතරයි. ඒ කලිසම්, මේ කලිසම් මං ආසම කලිසම මේ බූයා පාස් එකට හමුවුණා. මං ආසම කිට් එක දාලා පෙන්නන්නම්. සපත් ෂූස් මේ තියෙන ෂූස් මේ ටික තමයි මං ආස මේකටයි බූයා කිට් එකට බූයා පාස් එකට මං හම්බුනේ. අන්න ඒක. තොප්පිය නම් ආස නෑ. ඒකට කැමති මේක. හරිද? ඔන්න ඔක තමයි මං ආස කිට් එක. ඔන්න ඕක තමයි මං ආස කිට් එක. ඔක ඉමෝට් පැත්තට ගියොත් ඉමෝට් හතරක් තියෙනවා. මේක තියෙනවා හෙවි ගහපුවම හම්බෙන එක, නෝමල් හම්බෙන එක. ඊපස්සේ මෙතන තියෙනවා අර මේක, අන්න අර මේක වැටෙන්නේ. ඒ පටි ගහලා ඒක. ඊට පස්සේ වොලිබෝල් දාන එක. ඊට පස්සේ අයිබෝවන් කියන එක. අර වදිනවා වගේ සීන් එක. මේව නෑ. මේව මොනවත් නෑ. ස්කිලුත් නෑ මේ. ඊට පස්සේ බෑග් තියෙනවා 10ක්. බෑග් 10යි. මම මෙතනින් ආස මේක මේ බූයා පාසෙන් හමු එක තමයි ආස. ඒ ටික. මේ තියෙන්නේ. මැරුණාම හම්බෙ මං ඒකෙන් ආස මේකට. ඊපස්සේ පැරෂූට්. මේ තියෙන පැරෂූට් ටික මං ඒකෙන් ආස මේකට. නෑ නෑ අර පල්ලෙහාට බහිද්දි ස්කේට් බෝඩ් එක එකක් තියෙන. ඒකෙන් ආස මේකට. බූයා පාසෙන් හම්බුනේ. අන්න ඒක. ගිය පාර මම ගියේ මේ නෑ නෑ. වෙහිකල්. කාර් එක නම් එකක්වත් නෑ ස්කින්. බයික් එකට තුනක් තියෙනවා. දෙකක් තියෙනවා. මේ පාර ඉවෙන්ට් එකේ තිබ්බ එකයි බූයා පාසෙන් හම්බුනේ. ඒකෙන් ආස මේකට. මේකට නෑ ජිප් එක දෙකක් තියෙනවා. ඒක ලස්සනයි නේද? ඊට පස්සේ මේ දෙකක් තියෙනවා. මේකට එකක් තියෙනවා. මේකට නෑ. මේක තියෙනවා. මේකේ 21ක් තියෙනවා. මේකේ 16යි. ඉතින් අදර්ස් වලට ගියාම මේවා තියෙනවා ටෝකන් ටික. මේ බොක්ස් එක ඕපන් කරන එක්ස්පීරියන්ස් කාඩ් එකක් තියෙනවා. මේ මාත් එක්ක කස්ටම් ගහන්න ඔයාලත් එන්න. කිසිම ලොකු කමක් නෑ. කස්ටම් එකක් ගහලා ආතල් එකක් ගන්න පුළුවන්. ආය ID එක කියන්න. 10යි 33යි 45යි 30යි 195. අන්න ඒක රිකයක් දාන්න. ඔන්ලයින් උත් ඉන්නවා. පස්සේ වොලට් එකට ගියානේ අපි. දැන් ගන් පැත්තට ගන්න. මුලින්ම ඊවෝ ගන් පැත්තට. ඊවෝ ගන් පහක් තියෙනවා. මේක තියෙනවා. මේක ලෙවල් එකේ, මේක ලෙවල් එකේ, මේක ලෙවල් දෙකේ, මේක ලෙවල් දෙකේ, මේක ලෙවල් හතරේ.. ඊට පස්සේ වෙපන් නෝමල් ස්කින් පැත්තට ගියහම මට හොඳම යාළුවෙක් මම පික් දානවා. මේ කිව්වේ ඒ හතරයි ඒ එකට තියෙනවා ස්කින් තුනක්. ඒකේ 47 එකට එකයි. මේක නෑ. ස්කාර් එකට එකයි. ගෝස් එකට දෙකයි. ප්ලාස්මා එකට දෙකයි. XM8 එකට එකයි. AN 94ට එකයි. ප්ලාස්මා නෑ. AUG එකටයි එකයි. මේකට එකක් තියෙන ඉවෝ ගන්න එක මේක නෑ. G36ට එකක් තියෙනවා. මේ නම් කියන්න ඕනේ නෑනේ යාළුවනේ නේ. උට්ට කඩ එකක් තියෙනවා. මේ මැෂින් ගන් UMP MP40 P90 බලා ගන්න හොඳට. වික්ටර් මැක්‍රෝ එක ෂොට් ගන් හය ෂොටිය දෙකේ ෂොටිය ඒ MAG7 එකට තියෙනවා. ඒ ටික තමයි. ඒකේ තියෙනවා මේකට ඒකට තමයි ඩෙසර්ට් එකට තියෙනවා. මේකේ මිනි මූසියට තියෙනවා. මේකට තියෙනවා. ඒ තමයි ගැලරි එකට ගියොත් ගන් ගන් නෙමෙයි ස්කින් 36ක් තියෙනවා. ඒක තමයි කියන්න තියෙන්නේ. දැන් ජෙම් 115ක් තියෙනවා. මම ස්ටොප් කරලා ඉන්න. මම තව ලබන සතියේ සවුද් අරන් යනවා ලයිව් එක 4ට. හැමෝම සෙට් වෙන්න. ලයිව් එකේ දිනන එක්කෙනාට වීක්ලි ලයිට් එකක් දෙනවා. හරිද? එච්චරයි කියන්න තියෙන්නේ. එහෙනම් අපි ගියා.